මේ තියෙන තෝර කොළ මැල්ලුමක්. ඔයාලට මම අද කියලා දෙන්නේ මේ විදියට කොහොමද රසවත්ව තෝර කොළ මැල්ලුමක් මලව ගන්න කියලා. ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මතක ඇතුව ඔයගොල්ලන්ගේ රසවත් අදහස පහලින් comment කරන්න. හරි එහෙනම් අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද මේ විදියට හදාගන්නේ කියලා. අපිට මේ මැල්ලුම හදාගන්න ඕන වෙනවා පිරිසිදු තෝර කොළ. මේ තියෙන්නේ හේනකින් කඩාගත්ත පිරිසිදු තෝර දළු ටිකක් හොදගෙන අරන් තියෙනවා. මේවා ගොඩක් වෙලාවට ළමයින්ගේ පණු රෝග වලට එහෙම හොඳයි කියලා තමයි කියන්නේ. මාසෙකට දෙකකට වතාවක් හරි තෝර කොළ මැල්ලුමක් හදාගන්න කියලා තමයි අපේ වැඩිහිටියෝ කියන්නේ. ඉතින් මේ තියෙන්නේ තෝර කොළ මිටක්. ඊට පස්සේ ඒකට ආය ඕන මේ තියෙන්නේ මේ බෝල කොච්චි. මේවා කපලා මුකුත් කරලා නැහැ. මෙහෙමම තියෙන්නේ. මේක කපන්නේ පොඩි අය ඉන්නකොට යාලට කන්න අමාරු වෙන නිසා තෙල් එකට තමයි මේක දාන්නේ. ඒක මං හදද්දි කියලා දෙන්නම්. ඊට පස්සේ මේ තියෙන්නේ ලුණු කෑල්ලක්, දෙහි කෑල්ලක් ඕන, පොල් තල 3ක් විතර ඕන වෙනවා. ඊට පස්සේ අපිට රස අනුව ලුණු ඕනේ. අපි ඉස්සෙල්ලම මේ තෝර කොළ ටික හොඳට හීන් වෙන්න කපා ගන්න ඕනේ. මෙහෙම අතට අරගෙන ඔයාලට පහසු විදිහකට කපා ගන්න. එක්ක කැත්තකින් හරි එහෙම නැත්නම් පිහියකින් හරි ඔයාලට හුරු විදිහකට මේක කපා ගන්න. අපි ඉස්සෙල්ලම මේ කපාගත්ත තෝර කොළ වලට අපි පොල් ටික එකතු කරගමු. පොල් චුට්ටක් ඉස්සෙල්ලා දාලා අනලා බලමු. ඊට පස්සේ ලුණුත් එකතු කරගමු. මේක දැන් මෙහෙම තිබුණට මේක අපි උයා ගන්නකොට ගොඩක් අඩු වෙන නිසා ලුණු දාද්දි පරිස්සමට මෙන්න මේ විදියට අත තද කරන්නේ මේ නැතුව කොළ මිරිකෙන්න නැතුව මේ බොහොම සැහැල්ලුවෙන් මෙහෙම කලවම් කරගන්න ඕනේ මේ ටික.